සාදරයෙන් ආදරෙන් අද පිළිගන්නවා Boss of Charlie Gaming YouTube Academy channel එකත් එක්ක. ඉතින් හීන කාලෙකින් උඹලා අද වීඩියෝ එකක් අරන් ආවා. අද අරන් ආවා මචං අක්කෙන් වීඩියෝ එක ගන්න නෙමෙයි. ඉතින් උඹලා අරන් ආවා සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඉතින් උඹලගේ ප්‍රොෆයිල් එක ලස්සන AI පිච් එකක් විතර හදාගන්න විදිය මං අරන් ආවා මචං. ඉතින් ලස්සන පිච් එකක් උඹලා TikTok එකක් එහෙම දාගන්න ඕන හදන විදියට කොහොමද හදන්න කියලා මං ඉතින් අරන් ආවා. ඉතින් කට්ටිය ගන්න ඕන සබ්ස්ක්‍රයිබ් නැත්නම් සබ්ස්ක්‍රයිබ් ගන්න, බෙල් අයිකන් එකත් ඕල් දාගන්න. වීඩියෝ එකට පුළුවන් තරම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න මචං. ඉතින් එච්චර තමයි මචං කියන්න තියෙන්නේ. මං ඉස්සරහට මචං පොඩ්ඩක් වීඩියෝ ගේන එක අඩුවේ. ඒ වුණාට මං උඹට පුළුවන් තරම් වීඩියෝ ගේන්න try කරනවා. වැඩි කතා බවක් නෑ. අපි යන් අපේ වීඩියෝ එකට. A few moments later. අපි කරන්න ඕන මචං අපේ ගැලරි එකට යන්න ඕනේ. ගැලරි එකට ගිහිල්ලා උඹලා ප්‍රොෆයිල් එකේ FF profile එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන ඒක මෙන්න මේ විදිහට මචං එඩිට් කරගන්න ඕනේ. මේ කැරක්ටර්ස් විතරක් ඉන්න විදිහට ඉස්සෙල්ලාම මචං මෙන්න මේ විදිහට එඩිට් කරගන්න ඕනේ. මේ ඌ විතරක් එඩිට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔන්න ඔහොම එඩිට් කරලා ඉවරලා සේව් දාගෙන ඊට පස්සේ ඒ පික්චර් එක මචං ආය අරගෙන පොඩ්ඩක් ඉඳපන් සේව් වෙනකන්. ඒ පික්චර් එක මචං ආය අපි ගන්න ඕනේ. යන්න ඔය ලොකු පික්චර් එක අරගෙන උඹලගේ ප්‍රොෆයිල් ID එක තියෙන්නේ. ID එක හරි ගානට මචං ඔන්න ඔය විදිහට ආය එඩිට් කරගන්න ඕනේ. ඒ වටේ ඕන නැති කැලි ටික අයින් කරලා ඔන්න ඔය විදිහට එඩිට් කරලා ඒකත් මචං සේව් දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට කොටස් දෙකම මචං එඩිට් කරලා සේව් දාගන්න ඕනේ බං. ඉස්සෙල්ලාම ඒ විදිහට තමයි. ඊට පස්සේ මචං උඹට කරන්න තියෙන්නේ මගේ YouTube මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මං දාලා තියෙනවා ලින්ක් එක. ලින්ක් එකට ලින්ක් එක කොපි කරගෙන ගිහිල්ලා ChatGPT වල යන් කොම් එකෙන් මචං. කොම් එකෙන් ChatGPT ගිහිල්ලා උඹ ලොග් වෙන්න ඕන අනිවාර්යෙන්. ලොග් වුණ නැත්තම් බෑ හදන්න. ලොග් වෙලා ඉවර වෙලා, මං අර ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිබ්බ ලින්ක් එක තියෙන ඒක කොපි කරගෙන ගිහිල්ලා, අපොඩ දැන් කොපි කරගන්න කලින්, මේ ෆොටෝ එකක් අපි ඇඩ් කරගන්න දෙන්න. අන්න එතනට ගිහිල්ලා අපි මේ ඉමේජ් එකක් ඇඩ් කරගන්න. අපි අර එඩිට් කරගත්ත ඉමේජ් දෙක තියෙන්නේ. ආන් ඒ ඉමේජ් දෙක අපි මේ ChatGPT එකට ඇඩ් කරගන්න ඕනේ. ඉතින් ඇඩ් කරගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න ඕනේ. බොයිස් ඊට පස්සේ මෙන්න මෙහෙම ඇඩ් කරගෙන ඉවර වෙලා මං ආ දැන් මේ මචං ලින්ක් එක. ආන් ඒ ලින්ක් එක උඹලා මෙන්න මේ විදිහට දාගන්න ඕනේ. ඒ ලින්ක් එක දාගෙන ඉවර වෙලා ඔය මේ ටයිටන් ෂෝ මොකක්ද තියෙන්නේ? අන්න එතනින් මචං උඹලගේ ID එකේ නම හෝ එක්ක YouTube account එකේ නම අන්න ඔය විදිහට නම වෙනස් කරගන්න පුළුවන්. ඔන්න ඔහොම විදිහට කට් කරලා ඉවර වෙලා උඹේ ID එකේ නම හෝ ඔය තියෙනවා නම් ID එකේ නම කොපි කරන් ඇවිල්ලා ඔතනින් ගහන්න පුළුවන්. මේ දැන් මගේ එකේ නම චය සීයයි කියන්නේ. මං ඒක තමා මේ දාගන්න යන්නේ. වැරදුනා බං ආපු එක. එතනින් අර ඔය කොහොම හරි තියෙන නම උඹලට ගහගන්න පුළුවන්. උඹලා කැමති නමක් ඔතනින් ඔන්න ඔතනින් මේ හරියට බලාගනින් මෙන්න මේ පොයින්ට් එකෙන් තමයි මචං වෙනස් කරන්න තියෙන්නේ. උඹලට ඕයි නමක් මචං. ඉතින්, ඉස්සෙල්ලාම ආයත් කියනවා මං මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇදී මචං ලින්ක් එක ඒකෙන් කොපි කරගන්න මචං. අනිවාර්යෙන් කොපි කරගෙන මෙතනින් දාපන් ChatGPT මචං අනිවාර්යෙන් ලොග් වෙයන්. ලොග් වෙන්නේ නැතුව මේක නම් හැදෙන්නේ නෑ මචං. ලොග් වෙලා තමයි හදන්න ඕනි. ඇප් එකක් ගන්න ඕන නම් ChatGPT ඉතින් උඹලට කොම් එකෙන් දැන් ChatGPT යන්න පුළුවන් නේ. ඉතින් ලොග් වෙලා හදාගන්න. මෙන්න විදිහට මචං ලින්ක් එක හදාගනින් ඉස්සෙල්ලා. මගේ නම වැරදුනා බං. ඔන්න හරි මචං ඉතින් නමක් දාගත්තා. ඊට පස්සේ ඉතින් මචං මේ කළු පාට මේ අප්ලෝඩ් කියන බටන් එක ක්ලික් කරපන් මචං. ඉතින් ඊට පස්සේ ඉතින් ෆොටෝ එක හැදෙන්න ගන්නවා බං. ඉතින් අඩුම තරමේ ඉතින් ෆොටෝ එක හැදෙන්න මචං විනාඩි එක මට නම් ගියේ විනාඩි එකහමාරක් විතර ගියා මචං. මං ඒ වෙලාවේ ස්කිප් කරා මේකේ. විනාඩි එකහමාරක් දෙකක් වගේ යනකොට ඉතින් අනිවාර්යෙන් ඉතින් ෆොටෝ එක හැදෙනවා බං. ඉතින්, එතකන් ඉවසන් ඉඳපල්ලා ඉතින්. හොඳට බලපන් ඉතින් ලින්ක් එකයි ෆොටෝ එක ගන්නට ෂෙයා වෙලාද කියලා. මං ඉතින් මේ වීඩියෝ මේ හරි ඉතින් ස්කිප් කරනවා පොඩ්ඩක් ටිකක් වෙලා ගියපු හින්දා. ඔන්න මචං ඉතින් අවසානට ඔන්න විදිහට ෆොටෝ එක හැදෙනවා මචං. ඊට පස්සේ ඔයාලට සේව් දාගන්න පුළුවන් ඉතින්. ඉතින් මචං ඔය තමයි වීඩියෝ එක මං අරන් ආවේ. තව ලින්ක් තියෙනවා නම් මං ලස්සනට ප්‍රොමෝට් කරලා දාන්නම් ඉතින් ඔබට. ඉතින් බං පොඩි දෙයක් කියන්න ඕන මචං. හෙන කාලෙකින් වීඩියෝ එකක් අරන් ආවා මචං. වීඩියෝ එකක් අරන් එන්න බෑ බං. දැන් හරියට බිසි බං ඉතින්. පුළුවන් වෙලාවෙ උඹට උපරිම වීඩියෝ එකක් අරන් එනවා මචං. දැන් සබ්ස්ක්‍රයිබර්ස් නම් මදි බං ඉතින් උඹලගේ සපෝට් එක නම් දැන් හොඳටම මදි මචං. ඉතින් මේ වීඩියෝ එක නම් මං හිතනවා වීව්ස් අඩුම තරමේ තුන්සීයක් වත් යයි කියලා. ඉතින් එච්චර තමයි මචං කියන්න තියෙන්නේ. එහෙනම් හැමෝටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඉතින් අපි යනවා..